What's up? ලබ්බේ තොයිලේ පොල් මුඩා උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ උන් අතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්නත් චුට්ටක් පුදි උත් කපොති පුත්තා උදේලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මන් දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාරය කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹේ කතා වලින් පෙන්නේ මම ඉද්දි ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා උඹ මව වුස්ස පසුතැවේ පසුද්දාම උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි උඹේ වදන් ඇයිලා මොන ගෑණි ගියා වේලි මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි පිස්සුද හොත්තු මේ තත්තර එන්න කවුද කළේ උත්සාහ මං ඔන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා අතන මෙතන විවේචනය කරන උඹ නම් පුන්සා මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා මං කුඩ්ඩා ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා උන් මට කියන්නේ කුඩ්ඩා පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර ලංකාව හොල්ලපු කුඩ්ඩා උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා වදන දැන් මේ සැනි දැන දුන්දා දැක්කම් පේන කොක් කියන කෝක කමෙන් කුක්කා ඕක තමයි මට ගන්න ඔනුනේ උලුප්පා ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා උඹේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සක් නේ උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා එක වචනයක්වත් කතා කරලා නෑ කොහොම ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක් එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද උඹේ යාළුවෝ ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද ස්මෝකට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා ගන්නම ආස ඒකමයි කෝලා උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි අපි ගේම ගාන අපි හොයනවා සල්ලි තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි පුබුදු ඇයි කැරි පුරුදු උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන් උක්කුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව ස්වයංක්‍රීය සල්ලි එනවා ගිනුම් වලට මාසිකව හුත්ත මම රැප ලංකාවේ මිල අධිකම ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම උඹේ තියෙන කැත කැලි මට කරකෝලා එව්වත් ඒවා අපිට යැවෙනවා හරෝලා මං ඇත්තෙන් ඉන්නේ බය නෑ ඔර වගේ අවුරෝරා ඒකයි බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා මං කුඩ්ඩා ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා උන් මට කියන්නේ කුඩ්ඩා අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර පටන් ගත්තා යුද්ධ. අවදි ලෝටා. මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා. මං ඉරාජ් නොෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥයන් පිස්සු හුත්තන් කරදි සුකුරුත්තන් පොඩි උන් පුද්දයිද පිටියේ යුත්තන්. අඹ ගස් කප්පන්න පොර කන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන්. බං මං අගතෑන් පාත්පුක නොදීමෙන්. වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා ගිහින් අහපන් බිග් ඩොගීගෙන්. මලගේ කුතුහල ඒ නටන එක ඇරුණම වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා කාංචනා තැප බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස්ගලගේ මලේ නගේ පෙනුමෙන් මේක ආතල් වගේ ලෙසට පෙනෙයි මුත් අයියා දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසු තැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරි උන් එහෙම්ම. දැන් නියවනවා එහෙන් මෙහෙන්. මං උන්ට පෙම්මාව උන්ට වෛර ගෙන දෙම්. පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනො නින්ද. තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොටුවක් තියලා. නවකයෝ හිතනවා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගාන් ඉන්නේ තීන්ත. දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත්ද? පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා. මාලි ආත්මා.. උකනවා තමයි හැම මාත්මා. මම එක මැජික් එකක් ලු කලාත්මා. මේවා අහලා කෙනෙක් හැදෙනව ඇති, කෙනෙක්ට වැදෙනව ඇති, පස්සේ වෛර බැඳෙනව ඇති. මලිට්ට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ, මලිත් ගහද්දි චංචලාට ඇඬෙනව ඇති. ඒ කෝණි වහල් හිත් මාව අහන ෆාදර් සාදුත් පූසාරිත් තම්බිත් රඟප බැලන්ස් කරමි ලයික් ප්‍රභු සංගීත්. මදුව උඹට වඩා රයිම් කරනවා උත්තෝ නංගිත් මගේ. අමර දේව ගියේ පණ්ඩිත් වගේ, හාල් පාරු රැප් කරනවා චණ්ඩිත් වගේ. දැනුම පොතට උනා ඒ ගිය කණ්ඩිත් වගේ. අඩුම මොන හරි බලමන් රාමු රන්දිකගේ කන කන හිල්. ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට චිල්. පිරිමි ගෙවන්න ඕනලු බිල් ට හිකෙන බිල් ගෙවලලු රනිල්. වචන දැඩිලු මං ගානට වැඩිලු, මේ අහිංසකයාට කාන්තාවෝ ඩැඩිලු. මං ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු. උඹ දන්න මමයි මම දන්න මමයි, උඹ නොදන්න මමයි මම නොදන්න මමයි. අනුයි කනුයි සරිතුයි සුරිතුයි සෙට් වෙලා ෆෝසම් එකක් කරා වගේ තමයි. හේ රැප් එපා වෙයි මට චන්දි මාල් ගාව සතයක් නැති වෙච්ච දවසක. මගේ සින්දුවේ හුක් එක ගහන්න චබීට දෙනොද එහෙම ඇති වෙච්ච දවසට? ඒත් නෑ, බුදු සාදු කිව්ව විදියට නම් අපි සැවොම ලෙඩින් ඒකට වෙන බේත් නෑ. ඒ තේරෙන්නෙත් නෑ, කමක් නෑ, උඹත් නෑ මමත් නෑ, නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ. මේකට නමක් නෑ ඒකට කමක් නෑ කමක් නෑ කමක් නෑ හුකනා නමක් නෑ. ඇති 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 ඇති. Young Hustler. Brrrr. Mantra පාතාල තාල බොඩ රාග තාල. උදේ හව කන්නේ සිංහල බතාල. නමේ ගන්නේ ඇරියස් වුණොත් සිරිපාල. ෂොට් එක දුන්නම ඔයාට මල් මාල. උඩ බොත්තම ගලවලා යන්නේ මහ පාරේ. දෙකර නමල ගස්සලා ගන්නේ අවම වාරේ. සත්තම දැමුදත් කුට්ටම වහලේ. පැච්ච ගෑනු ගේමට බහින්නේ උස්සන් සීලේ. සිඟිති පාතාලේ උන්ගේ බොරු වන්නම. තරු කෑලි විසික් වෙයි හොම්බට ඇන්නම. රේන්ද කපන් ඇවිදාන්න එපා බොල සෙල්ලම. ඇට්ටින් බෝ මිසිං වෙයි පොලිසියෙන් පැන්නම. පෙරදැනියෙන් බොස් මම බහින්නේ ගේමට. බෝකඹර මහයියාව හැසිරෙන්නේ මරුවට. පොඩි කල සිට අපි හැදුනේ ගරු සරුවට. බරපන්තිය ඇල රඟන්නේ උඩ රට. උදේ පාන්දර මං දකින ආස රතු පාට. ඒක සුදු කොඩිය නෑ විරාමයක් ඕනේ වෙන්නේ සාත්තු පිට කුකුලට පොර කුකුලට. කඩු කිලිසි වස විස කලවම් වෙච්ච ආරේට නෑ සෝබන. ස්ප්‍රේ දන්නු දනි යාචකය වුණත් රැක සිල්පද මං පෙරමුණ. හස්ලා ගනින් මන්නේ පිස්තෝලේ බෙල්ල කපලා පිළිගන්නේ කැලි කළා පොර උරේ පිළිගන්නේ වලලන්නේ නාය දාන්නේ නෑනේ උර ගූවලේ නාගන්නේ ණය අර එක්දාස් දාගෙන ඇයි ඌ කද්දි අඬන්නේ? මේක රස්තියාදු වාරේ පාතාලේ නෙමෙයි මේක අපි යන තාලේ. උඹලා කිරි බොන කාලේ මම ගියේ පරිවාසේ. අම්මට සලකලා යද්දි උඹේ තාත්තා නිදි සැපට සාලේ. ගමටම පත්තිනි ඒකයි රෙදේ තුත්තිරි. අවුස ගන්න එපා මල්ලි අපි යමු සක්කිලි. හැංගි මුතු හැංගි තොපේ සරම යටින් ජංගි. ඔය කවුරුත් චණ්ඩි යන්නේ නැට පුකේ ගහ මල්ලේ. කවුද යන්නේ මට ගාලා බලපන් ඉල්ල අත්ත දාලා. අවුස දාන මුද්දර වගේ හුරුයි මාංචු මට දාලා. කාකි ඇඳුම් බුරල යන්නේ ඇවිත් මෙහෙ දන ගාලා. හස්ල කිව්වේ කතන්දරේ මිනිමි උන්ව වල දාලා. පාතාලේ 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 මේක පාතාලේ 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 මේක යන තාලේ. උදේ පාන්දර මං දකින ආස රතු පාට. ඒක සුදු කොඩිය නෑ විරාමයක් ඕනේ වෙන්නේ සාත්තු පිට කුකුලට පොර කුකුලට. කඩු කිලිසි වස විස කලවම් වෙච්ච ආරේට නෑ සෝබන. ස්ප්‍රේ දන්නු දනි යාචකය වුණත් රැක සිල්පද මං පෙරමුණ. அசுபன தேவை இல்ல நம்ம வேற மாறி. பொட்ட வெள்ள செஞ்சா உன்னை துப்பும் காரி. சகஜம் கொல்ல கொல்ல எங்கள மீறி. பொம்புல வேலை செஞ்சா உடுத்துக்க சாரி. நமக்கு டர்ராகினா உன்னை எடுப்போம் வாட்டி. பிரச்சனைன்னு வந்தா மடிப்போம் வேட்டி. பல்ல கலட்டுறது கத்தி அருவ காட்டி. சண்டே மண்டே எவ்ரிடே கேங்ஸ்டா பார்ட்டி. மாமு சர்ருன்னு எடுத்துட்டு வயித்துல சொரு. திருன்னு வந்தா பொருளை வச்சுட்டு பொறு. அட்டி புட்டி வெட்டு குத்து சண்டை போற தெரு. காக்கி சட்டை சுத்துது அப்படியே. ගියේ. සුදුන් බල කටු කළ හිල් සිටි බෝඩර් අඩකි වාසි පොඩ වෙන පොයි ජල්ත நம்ம நாட்டு சரக்கு போட்ட මාර මීටර් எங்கள பத்தி විසාරි අප්පිඩිකි චාටර්. උදේ පාන්දර මං දකින ආස රතු පාට ඒක සුදු කොඩිය නෑ විරාමයක් ඕනේ වෙන්නේ සාත්තු පිට කුකුලට පොර කුකුලට කඩු කිලිසි වස විස කලවම් වෙච්ච ආරේට නෑ සෝබන ප්‍රේ දන්නු දනිති යාචකය වුණත් රැක සිල්පද මං පෙරමුණ. අපි උඩ රට.